ආයුබෝවන්, වණක්කම්, හායි, හෙලෝ. අලයිකුම්, සුබ උපන්දිනයක් වේවා. Happy birthday, Merry Christmas. සුබ නත්තලක් දහවලක් වේවා. ඒක ගැලපෙනවා. ඉතින් කොහොමද අපි කොකා ක්‍රූ, කොකා ක්‍රූ කියලා කියන්න පුළුවන්. ඔයාලා කැමති එකක් කියන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම මේ අපි හඳුනලා ඉමු නේ. දැන් අපිත් එක්ක අලුතෙන් එකතු වෙච්ච කට්ටියකුත් ඉන්නවා. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වෙනවට. තව දෙනෙක් මල්ලිලා දෙන්න නේද? ඔව්, කොහොම හරි අපි කීයක හිටියේ. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක ඉන්නවට. එතකොට අපිට දෙන සපෝට් එක ගොඩක් වටිනවා. අපි කවුද කියලා මුලින්ම අපිත් එක්ක අලුතෙන් එකතු වෙච්ච කට්ටියත් එක්ක කියලා ඉන්නම්. මේ අපි ඉතින් ඇත්තටම කොකා ක්‍රූ කියලා තමයි මේ නම දැම්මේ. ඒක ඉතින් දැන් සමහරු කොකා ක්‍රූ කියලා කියන දේ අවුලක් නෑ නේ. අයියෝ හැම අවුලක් නෑ. ඔව් අපි කොකා ක්‍රූ කොට කලිසම් නෑ නෑ ඔය පොඩ්ඩක් ඒක හරියට කියන්න ඕන පිළිවෙලට. පොඩ්ඩක් ඉන්න සහෝදරයා. හරි. දැන් මෙහෙමයි, කොහොමද මේ කොකා ක්‍රූ කියන එක මොකද්ද මේ තියෙන්නේ මේ මොකද හැදුනේ කොහොමද කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් මේ ෂෝ එකට මේ පිළිබඳ කතා කරනවා නම්. ඔව්. Oh, no! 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 දවසක් වුණත් කතා කරන්න දේවල් තියෙනවා. ඔව් එපා දැන් ඉක්මනට මේ කියන්න මේ ඉන්ට්‍රෝ එක මේ සාමාන්‍යයෙන් අපි දැන් මේ කොට කලිසම වලට මේ ෂෝට් කියන එක ගත්තොත් එහෙම මේ ෂෝට් කියන්නේ වෙන මොනවත් නෙමෙයි මේ හරින් මේ අපි මං දන්නා. ඒ අපි නිකන් වෙන ග්‍රහ ලෝකයකට ගියත් අපි නිකන් ෂෝට් ගහලා යනවා වගේ නිකන් එකක ඉන්නේ අපි නිකන් ඒතකොට නිකන් ෂෝට් නිකන් ආගමක් වගේ නේ. ඒක ප්‍රශ්න. ෂෝට් කියන්නේ ඇඳුමක්. Okay. ඇඳුමක්. ඔව් කොහොම හරි මං හිතන්නේ මං කියන්නේ එක තේරෙනවා. ඉතින් ඒක හින්දා තමයි අපි අර කොට කලිසම් ක්‍රූ කියන එක නිකන් කෝ ක ක්‍රූ වුණා. ඊට පස්සේ ඒක කොකා ක්‍රූ වුණා. ඉතින් අර දැන් පල්ලෙහාට චුට්ටක් තියෙන ඒවා ෂෝට්. What? Bro, what are you talking about, man? ඔව් මං කිය කිය හිටියේ. ආයි මැද්දෙන් පයින් එපා කරුණාකරලා වැදගත් දෙයක් මේ ප්‍රේක්ෂක ජනතාවත් එක්ක එකතු කරගන්න. මේ කිය කිය හිටියේ ඉතින් අපි මොනවද කරන්නේ? අපි කරන්නේ ඉතින් අලුත් සින්දු හදන්න, අලුත් සින්දු හදනවා නේ. හදන ගමන් තියෙනවා. එතකොට ඊට අමතරව කවර් සොංග්ස් හදනවා. ෆනි වීඩියෝස්, එතකොට රියැක්ෂන් වීඩියෝස්, ඔය එක එක ඉතින් වීඩියෝස් ටිකක් එහෙම එහෙම අර කන්ටෙන්ට් එකක් තමයි අපේ ඔළුවේ තියෙන්නේ. ඉතින් අපි පොඩි කන්ටෙන්ට්ස් වගේ හැදුව ඒවාත් තියෙනවා. ඇත්තටම කිව්වොත් මේ මෑත කාලේදී අපි මුකුත් කරේ නෑ. අපි මුකුත් මෑත කාලේදී කරේ නෑ, කරන්න උනේ නෑ. ඒක හේතුව මේ මුගේ අරපණ මගුල් හින්දා තමයි. කාලයක් අපිට ප්‍රාර්ථනා කරා. ඔව්. ඔව්. එම නිසා අපි මේ ලෝකයෙන් මේ විශාල ප්‍රශ්න ගොඩකට අපි මුහුණ දුන්නා. ඒ නිසා මම ප්‍රාර්ථනා කරන්නේ ඔබ තමුන්නාන්සේලා සියලු දෙනා. ඉතින් මේ ඒ වගේ විවිධාකාර කන්ටෙන්ට්ස් දාන්න තමයි ඉතින් මේ චැනල් එක අපි හැදුවේ. ඉතින් අපි නොදාත් ඉන්නවා චැනල් එක. ඒකටත් තමයි එක තමයි චැනල් එක. ඔව්, ඒක නිකන් තියෙන චැනල් එකක් තියෙනවා එතකොට. Wait a minute. Who are you? ඉතින් කොහොම හරි අපි කියන්න ආවේ ඉතින් බොහොම ස්තුතියි අපිට ඒ වැටෙන එක ලයික් එක පවා අපිට සෑහෙන වටිනවා. එහාට බලන්න. යන නෑ මං මචං දවසින් දවස ලස්සන වෙනවා. ඔව් ඇත්ත. මේ දැන් මං කියන් එන එක මට අමතක වෙනවා ඇත්තටම. මං කියන්නේ ගියේ මේ භෞමික මං ඇත්තටම මේ කියන්න ගියේ බොහොම ස්තුතියි ඔයගොල්ලෝ අපිට මේ දෙන මේ පොඩි ලයික් එක කමෙන්ට් එක අපිට සෑහෙන වටිනවා. ෂෙයා එක අපි මේ තාම මේ මහා ලොකු රීච් එකක් තියෙන එහෙම ලොකු මේ ඇකවුන්ට් එකක්වත් මේ චැනල් එකක්වත් නෙවෙයි. නමුත් ඒ ඉන්න පොඩි පිරිසට පවා ඉතින් අපි ඇත්තටම පොඩි පිරිස කියලා හතර වසරේ මල්ල. Stop it. Get some help. ඉතින් මේ මං කිය කී හිටියේ මොනවා වුණත් ඒ පොඩි පිරිසටත් අපි බොහොම ගෞරවයෙන් බුසරණයි. පතනවා. මේ හරි අපි සීරියස් වැඩේකට එන්න හදන්නේ. දැන් අපි හරි, ජය වේවා. කරන්නේ බුසරණයි. කියමු.